ලැබුවා වූ සුබ අලුත් අවුරුද්ද හැමෝගෙම ආශාවල් හැම දෙයක්ම ඉෂ්ට වෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ වගේම තමයි අපේ channel එක මේ වෙනකොට subscribers 1000 සීමාව පහු කරලා තියෙනවා. ඉතින් ඒකට ඔයාලට ගොඩක්ම ගොඩක් ස්තුතියි. ඉතින් ඒ වගේම තමයි දිගටම මේ එකතු වෙලා ඉන්න channel එකත් එක්ක අනිවාර්යෙන් ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝස් ඉස්සරහටත් ගේනවා. ඉතින් ඒ හින්දා channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ දවස්වල අවුරුදු කාලෙ හින්දා ඔයාලට හම්බෙනවා එක එක කනෙක්ෂන් වලින්, ඒ කියන්නේ අවුරුදු වලට ඔෆර් හම්බෙනවා. ඉතින් මේවා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඩයලොග් සිම් එකක් පාවිච්චි කරන කෙනෙකුට GB 50ක වගේ ඩේටා ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඒකත් ක්ලික් කරලම වීඩියෝ එකට සෙට් වෙන්න. ඉතින් ඔයාට මේකට ඕනේ වෙන්නේ My Dialog app එක විතරයි. ඉතින් ඔයා තාමත් My Dialog app එක ඉන්ස්ටෝල් කරගෙන නැත්නම් අනිවාර්යයෙන්ම ඇප් එක ඉන්ස්ටෝල් කරලා තියාගන්න. ඉතින් මේ ඇප් එක හරහා තමයි ඔයාට මේ විදිහට GB 50ක ඩේටා ප්‍රමාණයක් දිනා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා තාමත් My Dialog app එකට රෙජිස්ටර් වෙලා නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ ඇප් එක ඉන්ස්ටෝල් කරලා ඔයාගේ ෆෝන් නම්බර් එක එතන ටයිප් කරලා සෙන්ඩ් කරන එක. ඊට පස්සේ ඔයාට කෝඩ් එකක් එයි. ඒක ඔයා එතනට පේස්ට් කරලා ඉවරලා ඔයාට තියෙන්නේ මේකේ රෙජිස්ටර් වෙන එක. ඊට පස්සේ ඔයාටත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි. ඔයා ඇප් එක ඕපන් කරගත්තට පස්සේ පහළ තියෙන නොටිෆිකේෂන් කියලා එකක්. අන්න ඒක ටච් කරාට පස්සේ ඔයාට මේ විදිහට නොටිෆිකේෂන් ගොඩක් බලා ගන්න පුළුවන්. එතන උඩින්ම තියෙනවා ඔයාට අවුරුදු ට්‍රිවියා is live කියලා එකක්. ඔයාට මෙන්න මේ විදිහට answer now button එක. අන්න ඒක ටච් කරාට පස්සේ ඔයාට මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ සරලවම මෙයාලා ෂීට් එකක් දීලා තියෙනවා. ඒ ෂීට් එකේ ප්‍රශ්න කීපයක් තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ ප්‍රශ්න වලට හරි උත්තර මෙතනින් සිලෙක්ට් කරන එක. ඉතින් මේ විදිහට අපි බලමු ප්‍රශ්න ටිකට උත්තර සිලෙක්ට් කරලා. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ලේසිම ලේසි ප්‍රශ්න කීපයක් තමයි මෙතන මෙයාලා දීලා තියෙන්නේ. ඉතින් මේ ටික ඔයාලා හරියට කරගත්තොත් ඔයාලට GB 50ක ඩේටා ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් කියලා තමයි මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අපි මේක කරලම් බලමු GB 50ක් හම්බ වෙනවද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට ප්‍රශ්න පහටම උත්තර සිලෙක්ට් කරලා සබ්මිට් කරා. එතකොට මෙතනදී අපිට අමතක වුණා ෆෝන් නම්බර් එකක් ටයිප් කරගන්න. ඉතින් ඔයාලට ඩේටා ලබා ගන්න ඕන ෆෝන් නම්බර් එක මෙතනට ටයිප් කරගන්න. ටයිප් කරලා ඉවරලා පහළට ගිහිල්ලා සබ්මිට් කියන බටන් එක ටච් කරන්න. හරි, ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් win 50 GB data කියලා. ඉතින් ඔයාටත් මේ GB 50 හම්බෙන්නේ මේ ඩයලොග් එකෙන් මේ විදිහට තියෙන ප්‍රශ්න වලට උත්තර දීලා සබ්මිට් කරපු අයගෙන් ලිස්ට් එකක් හදාගෙන ඒකෙන් තෝරගත්තු කිහිප දෙනෙකුට තමයි මේ විදිහට GB 50ක ඩේටා ප්‍රමාණයක් හම්බෙන්නේ. ඉතින් මං හිතනවා අද ගෙන ආපු වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ විදිහට ඔයාගේ නම සිලෙක්ට් වෙන්න ගොඩක් ඉඩකඩ තියෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ විදිහට සබ්මිට් කරලා තියන්න. ඉතින් ඔයාටත් GB 50 හම්බුනොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. එහෙනම් නැවත හමු වෙමු මේ වගේ brand new interesting video එකකින් සලිත ටෙක් YouTube channel එකෙන්. එහෙනම් අදට ගිහිල්ලා එන්නම් සුබ දවසක් හැමෝටම.